එක්සොටික් කාස් කලාවේ ප්‍රමුඛයා ජපානයේ ශ්‍රී ලාංකික බ්‍රෑන්ඩ් එකක්. එතනින් එහාට ගිහිල්ලා සුපර් ලක්සරි වෙහිකල් කලාවේ ප්‍රමුඛයා ශ්‍රී ලාංකික බ්‍රෑන්ඩ් එකක්. ජපානයේ අපි ඉන්නේ. Look in my eyes, tell me your tale, do you see the road? කෝබේ premium කාස් කැටගරි එකක් තියෙනවා ගයිස්. එතකොට ඒගොල්ලන්ගේ රේන්ජ් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ලංකාවට ගෙන්න ගන්න පුළුවන් මේ වාහන හැම එකක්ම. ඩිරෙක්ට් ඕන නම් කෝබේ එක්ක සම්බන්ධ වෙලා. එහෙම නැත්නම් ලංකාවේ සේල්ස් ගණනාවක් තියෙනවා. ඒ සේල්ස් ඕන එකට ගිහිල්ලා මේ ප්‍රීමියම් කාස් මිලදී ගන්න පුළුවන් ගයිස්. මේ මොකද්ද මේ? මේක මේක ඇවිල්ලා බෙන්ස් මුල්ම ඉලෙක්ට්‍රික්. මුල්ම ඉලෙක්ට්‍රික් වෙහිකල් එක මේ බැක් එක. ඒක ඇතුලේ ෆ්ලයිට් එක වගේ වයිබ් එකක් තියෙන. මෙන්න මේක දොර ඇරෙන්නේ. Give me a smile. Yeah. පිස්සු හැදෙනවා නිකන් ෆ්ලයිට් එක නැග්ග වගේ නිකන් ලක්සූරියස් එක්ස්පීරියන්ස් එකක් තියෙන්නේ. වැඩිම සැප තියෙන්නේ පිටිපස්ස. බලන්න මේ අර ටෙක්නොලොජියා. Look at this Lamborghini guys. මොකද මේ? Lamborghini Urus Performante. මේකේ මයිලේජ් කීයක් විතර තියෙනවද? මේක නම් almost brand new. මේක ලිමිටඩ් එඩිෂන් Lamborghini එකක්. කාබන් ෆයිබර් දාලා රටවල් 60කට කෝබේ මේ ප්‍රීමියම් කාස් යවනවා ගයිස්. අපි නගිමු Lamborghini ඇතුළට. Tripping on bass, එන්න බලන්න ඇතුළට. Come inside, come inside. no vex, damn, know I got stacks in the lab, taking bitches. අවුරුද්දකට කෝබේලා මේ වගේ වාහන කොච්චර රට යවනවද? G-Wagon 100ට වැඩි විකුණලා තියෙනවා. Rolls Royce 50ට වැඩියෙන් අපි VIP customers ලාට යවලා තියෙනවා. G-Wagon 100ක් රට යවලා තියෙනවා. මේ තියෙන්නේ මේ වගේ ලස්සන ලස්සන G-Wagon එකක්. මේ G-Wagon එකට මං දන්නවා ලංකාවේ ගොඩක් කොල්ලෝ ආසයි. මේක G63 Magno Black එක. G-Wagon ලංකාවට පහක් මේ වෙද්දි කෝබේලා යවලා තියෙනවා. දැන් මේ G-Wagon ජපානයෙන් දවසෙන් ඕන රටකට යවන්න පුළුවන් ලංකාවට ෆ්ලයිට් නෑ මං හිතන්නේ. ලංකාවට සති තුනෙන් ෂිප්මන්ට් එකක් දාගන්න පුළුවන් නැවේ ඉන්නේ සූකිරි බුටිල්ලා. G-Wagon ජීවිතේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක ගයිස්. මං ඇතුළට ඇවිල්ලා ස්ටාර්ට් කරනවා. පොඩ්ඩක් ඉස්සරහට අරගෙන පොඩ්ඩක් පස්සට ගන්න යන්න. I got you so high, and I know you like. So come on, push it. Nice experience guys. අපිත් හෙට අනිද්දා මමත් කෝබෙලාගෙන් G-Wagon එකක් දාන්න ඉන්නේ guys. එන්න එළියට. AMG කිව්වට.